පළගසු ශාපය. පිරිමිත් නොවන ගෑනුන් නොවන ප්‍රාණයක් හානි කරලා තියෙනවා පවුලත් එක්කම. ආන්නේ ආත්මය මිනිස් වේශයෙන් ඇවිල්ලා ඔබතුමාව මරන්නයි හදන්නේ මේ පොය ගෙවෙන්න කලින්. මොනවා? අද දවස ගෙවෙන්න කලින් මරනවා කියලා නේද තර්ජනය කළේ? එහෙමයි සර්. මොකද මෙයා මෙතන දණ්ඩ ගහන්නේ? මොකද ඉස්කෝලේ? නෑ නෑ, මෙයා ගුරුවරියක් නෙමෙයි. මෙයා මේ මෙහෙට අලුතෙන් වැඩට ආපු ගෑනු ළමයා. අලුතෙන් වැඩට ආපු ළමයා? ඉතින් අලුතෙන් වැඩට ආපු ළමයා මගුලක්ද කරන්නේ ඔබතුමාගේ මේසේ අස්සේ? ආ, පෙත්ත වැටුණානේ. මේ ළමයා ඒක අහුල අහුල හිටියේ. පෙත්ත? කාගේ පෙත්ත? මොකද මගේ පෙත්තනේ. ඔයා දන්නවනේ මේ දවස්වල මට නමුත්තට නැගලයි කියලා. ඩයබටික්ස්. ඔව්, මේවා දැක්කම අහන්න දෙයක් නෑ. කොහෙන්ද මේ සැක්කර වට්ටම හොයාගත්තේ? මේ කිරිඳිවැල පැත්තේ ළමයි. කිරිඳිවැල පැත්ත ළමයි? යන යන මෙතන. නාඩගම් මඩුවක් කියලා හිතුවොත් මේ. ඔయిత වැඩිය කොට ගැහුමක් තිබුණ නැද්ද ගෙදර? ඔව්, අපිට වහලා දෙන්න පුළුවන්. වහගන්න. අනේ උඹ මෙච්චර කල් කොහෙද ගිහින් හිටියේ මචං? හරි හරි, ගියත් දැන් ආපහු දැන් ප්‍රශ්නයක් නෑ. මේ උඹට පුළුවන් ද මාව ගෑණියෙක් කරන්න? ඈ? සන්තෝෂයි වරෙන්කො ඇතුළට. හරි. දැන් මෙහෙම ගියාම හරිද? යකෝ දිය ගුඳුරයක් වගේ. භාගයක් මූදේ භාගයක් ඇලේ. මං කලින් ඕනම එකක් කරන එක විතරයි. උඹ ඇඳුමක් හොයාගන්න. යකෝ මෙහෙම ගියොත් මේ මේ යකෝ පොතේ කියලා තුන්සුලේ අන්තිය පිස්සු යකෙක් මාව දාගෙන ඉන්න කාරේ. රාලාවේ මට හොඳ චරිත සහතිකයක් ලියා ගන්න ඕන ජොබ් එකේ. චරිත සහතිකයක්? ඔව්. රාලාවේ දෙන්නවට සහතිකයක් මගේ චරිතය හොඳයි කියලා. ඉතින් මං කොහොමද දන්නේ ඒක හොඳයි කියලා? ග්‍රාම සේවක මහත්තයා ලියුමක් ගේන්න බැරි. අපෝ වැඩක් නෑ. මතක් කරන්න එපා ඌ ගැන. ඌගෙන් මම චරිත සහතිකයක් ඉල්ලුවම ඌ මට කිව්වා දෙන්න බෑ කියලා. මම ඒ වෙලාවෙම කැඩුවා ඌගේ කකුල. දැන් යන්නේ තනි කකුලේ. මොකද මහත්තයාගේ නම? ඔව්. ඒ ඉස්සරහා බැනර් එකක් දාපන්. හරක එන්නේ මන්ත්‍රීතුමාගේ පස්සට කියලා. මන්ත්‍රී හාමුදුරුවනේ සරම උස්සලා බැලුවොත් හරකා එනපුවම පාර පේනවද? ඇහුන්නේ නෑ. මං කිව්වේ සරම උස්සලා බැලුවොත් හරකා එනපුවම පාර පේනවද? අම්පාර? අම්පාර නෙමෙයි. මඩ කලපුවක් පේන්නේ. පලයන් මෙතනින්. මගේ මැරුණ කා.